සුකුන්ගේ අහස් ගඟ කියන පොත ගැන අදහස් ටිකක් පළ කරන්නටයි. මේ පොත කියවලා ඉවර වෙලා මං කල්පනා කළා මොන වගේ දෙයක්ද කියන්නේ කියලා. මං ඉස්සෙල්ලාම අදහස් කීපයම විශිෂ්ටකුත්කලේකුටම රහස් ප්‍රේමයක් තිබුණාය කියන කාරණාව. අන්තිමට මට හිතුණා මගේ දැන් වයසේ හැටියට එහෙම එකක් කතා කරන එක හොඳ නැහැ කියලා. ඊට පස්සේ මේ පොත ආපහු පෙරලලා බලනකොට මේ ලියලා තියෙන ලිපි අතර ලිපි කිහිපයක් හැරෙන්නට බහුතරයක් ලිපි රචනා කරලා තියෙන්නේ ස්ත්‍රී පුරුෂ සම්බන්ධතාවේ මොනවා හෝ වැදගත් අංශයක් මුල් කරගෙන නිසා මං ඒ ගැන කතා කරන්නයි කල්පනා කළේ. සුපුන් නව පරපුරේ කවියෙක්. ඒ නිසා ඔහුට හොඳට භාෂාව පරිහරණය කරන්නට පුළුවන්. වැල් වටාරම් ලියන්නේ නැතුව සංක්ෂිප්තව අර්ථවත්ව රසවත්ව ලියන්නට ඔහුට පුළුවන්කම තියෙනවා. ඔහුගේ මේ අහස් ගඟ කෘතියෙන් විදහා පාන්නෙත් ඔහුගේ කවිත්වය. ඒ කවිත්වය අංශ හතරක් යටතේ මං කතා කරන්නයි උත්සාහ කරන්නේ. පළවෙනි එක මේ රචනා ප්‍රවර්ගය ගැන, දෙවෙනි එක මේ ලිපි වලින් කුළු ගන්වන ජීවන සංවේදනා ගැන, තුන්වෙනි එක තමයි භාෂාව හා මේ සන්දර්භය ගැන, හතරවෙනි එක වින්දනය ගැන. ඉතා කෙටියෙන් මම මේ සම්බන්ධව අදහස් ටිකක් දක්වන්නටයි කල්පනා කරන්නේ. ඔබ කවුරුත් දන්නවා තීරු ලිපි කලාව ප්‍රවර්ග කිහිපයක් යටතේ හඳුනා ගන්න පුළුවන් බව. ජනමාධ්‍යවල විශේෂයෙන්ම පුවත්පත්වල වැඩියෙන්ම කැපී පෙනෙන්නේ දේශපාලන තීරු ලිපි. හුඟක් දේශපාලන තීරු ලිපි කාලීන පුවතක් විෂය කරගෙනයි ලියන්නේ. ඒ තීරු ලිපි ප්‍රවර්ගයෙහිලා රචකයෙකුගේ දේශපාලනික සවිඥානිකත්වයයි වැදගත් වන්නේ. තියුණු විවේචනයක නිමග්න වන දේශපාලන තීරු ලිපි රචකේ අන්වර්ථ නාමයකින් ලියන එක සාමාන්‍ය සිරිත. ඒවා එදිනෙදා ජනප්‍රිය තීරු ලිපි. ඒ බොහෝ තීරු ලිපි කාලයේ වැලි තලාවට යට වෙලා යනවා. සුපුන් ලියන්නේ විශේෂ ප්‍රවර්ගයකට අයත් තීරු ලිපි විශේෂයක්. ඔහුගේ හැම ලිපියක්ම පාහේ නිර්මාණය වන්නේ සුප්‍රකට ඡායාරූපයක් පදනම් කොටගෙන. ඔහු තෝරා ගන්නා ඡායාරූපය සැබවින්ම විශිෂ්ට කලා නිර්මාණයක්. ඒ ඡායාරූපයට අදාළ වී තිබෙන්නේ ලෝකේ සදානුස්මරණීය චරිතයක්. සුපුන් පාඨකයාගේ කල්පනාවට කුඩා ඉඩ ප්‍රමාණයක් ඔස්සේ ඒ චරිතයේ අප්‍රකට කලාපයක් වෙත අවධානය යොමු කිරීමට ප්‍රයත්න දරා තිබෙනවා. මේ විදිහේ ලිපි ලියන්න අමාරුයි කියලයි මම හිතන්නේ. මේ සුපුන් ලියන ලිපි ලියන්න සාහිත්‍ය ඥානයක් අවශ්‍යයි, දෘෂ්ටියක් වගේම බුද්ධිමය ශ්‍රමයක් වැය කරන්න අවශ්‍යයි. ඒ නිසා මේ වගේ තීරු ලිපි ලිවීම විශේෂ පුද්ගලයන්ට වෙන්නුණු කාර්යයක් හැටියටයි මම සලකන්නේ. දේශපාලන තීරු ලිපියකත් මේ සුපුන් ලියන තීරු ලිපියකත් අන්තරය ඉතා විශාලයි. ඔහුගේ තීරු ලිපියක් ප්‍රමාණයෙන් කුඩා වුණාට ඒ තීරු ලිපියෙන් පාඨකයාට අත්කරගෙන සාහිත්‍ය ඥානය, ලෝකේ ප්‍රකට පුද්ගලයෝ පිළිබඳ අප්‍රකට දැනුම අප්‍රමාණයි කියලා නොවලහා කියන්නට අවශ්‍යයි. දෙවෙනුව මම කරුණු දෙක තුනක් කියන්න කැමතියි. මේ පොතේ බහුතරයක් ලිපි ලියවිලා තිබෙන්නේ ස්ත්‍රී පුරුෂ සම්බන්ධතා විෂයෙහි
ජීවන සංවේදනා ආශ්‍රයෙන්. මනුෂ්‍ය සම්බන්ධතා විෂයෙහි සංකීර්ණ හැම කරුණකටම පාදක වන්නේ ස්ත්‍රී පුරුෂ සම්බන්ධතා ඇතිවීම හා නැතිවීමයි. ඒවා අසම්මත සම්බන්ධතා කියලත් කෙනෙකුට කියන්නට පුළුවන්. ආදර සම්බන්ධතා අසම්මතයි කියලා කියන තැනම යම් කිසි දෘෂ්ටිවාදයක් තියෙනවා කියලයි මට හිතෙන්නේ. සම්මත ආදර සම්බන්ධතා කියන්නේ විවාහයෙන් කෙළවර වන ඒවාද. ඒ තතු කෙසේ වෙතත් ලෝකේ විශිෂ්ට පුද්ගලයන්ගේ අනුවේදනීය හා ඛේදනීය ජීවන සම්බන්ධතා පැතලි දෘෂ්ටියකින් විභාග කරලා විනිශ්චයන්ට එළඹෙන්නට බැහැ. ආදරය, විවාහය, ජීවන ලාලසාව, වෙන්වීම සම්බන්ධයෙන් පූර්ව විනිශ්චයන් දෙන්න කාටවත් බැහැ. මට මතක් වෙනවා අපේ මහා කලාකරු මහාචාර්ය සරච්චන්ද්‍රයන්ගේ පින් ඇති සරසයි වරමක් දෙන්නේ කියන කෘතියෙහි වාක්‍ය දෙකක්. එක වාක්‍යයක් තමයි අවුරුදු 20ක් මුළුල්ලේ පැවති විවාහ බන්ධනයක් බිඳීම එසේ මෙසේ දෙයක් නොවේ. අවුරුදු 20ක් මුළුල්ලේ පැවති විවාහ බන්ධනයක් බිඳීම එසේ මෙසේ දෙයක් නොවේ. දෙවෙනි වාක්‍යය තමයි එතුමාගේ පොතේ සඳහන් වන මම අභීෂ්ට ජීවිතයක් පිළිබඳ සිහින දකිමින් හුන්නෙමි. අභීෂ්ට ජීවිතේ පරමාදර්ශයන් පිළිබඳ සිහින දැක්කා කියලා. මේ වාක්‍ය දෙක මට පිටු ගානක් විවරණය කරන්නට පුළුවන්. ස්ත්‍රී පුරුෂ සම්බන්ධතාවක් ඇති වෙන්නේ කොහොමද? පවතින්නේ කොහොමද? බිඳ වැටෙන්නේ කොහොමද? මේ පිළිබඳ රසායනාගාරයකදී පර්යේෂණයක් කරලා නිගමනවලට එළඹෙන්නට බෑ. මිනිස් හැඟීම් කියන දේවල් ක්ෂණයකින් වෙනස් වෙනවා. ඒ නිසා යම් කිසි කාලයක් ආදරය කරලා එකතු වන දෙන්නෙක් ජීවත් වෙන්න පටන් ගත්තට පස්සේ ඇත්තටම උනුන් උනුන්ව දකින්න පටන් ගන්නවා. ඒ මොහොතේ ඉඳලා ඒ දෙදෙනා අතර යම් කිසි අන්තරයක් ඇති වෙනවා. මම මේ කාරණේ සඳහන් කළේ මේ සුපුන්ගේ තීරු ලිපි ගණනාවකින් මතු කරන්නේ මෙන්න මේ යථාර්ථය. ඒතොර දැන් අපේ වගේ රටක ආදර සම්බන්ධයක් ඇති වෙන ආකාරයේ පිළිබඳ මේ සභාවේ ඉන්න කවුරුත් දන්නවා. හුඟ දෙනෙක් ආදරය කරලා විවාහ වෙච්ච අය වෙන්නට ඇති. ආදරය කරන්න ඇත්තේ දැක්ක හැටිය හිත යන එක, සුදුයි, උසයි, එක්ක ඇස් දෙක ලොකුයි, තව මොනවද තියෙන්නේ, කොණ්ඩෙ හරි දිගයි, පුළුල්ලු කුලක් තියෙනවා, ඔය වගේ හුඟක් කාරණා නිසා තමයි. හුඟක් අද ජනප්‍රිය ගීත 20ක් විතර එකතු කරලා ගත්තාම කොහොමද ආදරය ඇතිුනේ කියන එක නිගමනය කරන්නට පුළුවන්. ඉතින් කොහොම හරි මෙහෙම සම්බන්ධයක් ඇති වුණාට පස්සේ කාලයක් යනකොට තමයි ඇත්ත වශයෙන්ම කෙනෙක් අනිකාව හඳුනා ගන්න කියලා මට හිතෙනවා. එක්තරා කාලෙක මගේ ශිෂ්‍යාවක් හිටියා විශ්වවිද්‍යාලේ. එළමයා දවසක් ඇවිල්ලා මා එක්ක කියනවා, සර් දන්නවනේ මට පෙම්වතෙක් ඉන්නවා, අනේ සර් මට ඒ මනුස්සයව කවදාහරි බඳින්න බය හිතෙනවා කියලා කිව්වා. මං ඇහුවා, ඇයි? අනේ මන්ද සර් මට ලොකු බයක් හිතෙනවා කිව්වා. මං ඒ මොකක්ද ඒකට හේතුව? හේතුවක් එහෙම මට කියන්නද බැ, ඒ වුණාට මට බයක් හිතෙනවා. ඉතින් මම මේ ළමයාත් එක්ක කතා කරනකොට එයාට ඒ බය හිතෙන හේතුවක් දෙකක් කොහොම හරි කියවුණා. එයා කියපු එක දෙයක් තමයි, එයා සිකුරාදා හැන්දෑවේ ගමේ යනවා, ආපහු සඳුදා උදේට තමයි විශ්වවිද්‍යාලයට එන්නේ. අම්මා ලොකු බත් මුලක් උයලා දෙනවා යාළුවොත් එක්ක කන්න කියලා කෙහෙල් කොලේක ඔතන.
මෙයාගේ පෙම්මතා හැමදාම සඳුදා 12 වෙනකොට එයාගේ දේශන ශාලාව ළඟට එනවලු. ඇවිල්ලා යන් අපි බත් කන්න කියලා අඬගහගෙන යනවලු. කැන්ටිමට එක්කගෙන ගිහිල්ලා පුටු දෙකක් එහෙම ඇදලා අරගෙන බත් මුල එළියට අරගෙන කමු කියලා එයා දිගටම කනවලු. සවලෙන් ගහනවා වගේ කාගෙන කාගෙන යනවලු. හරිද? ඉතින් ළමයා කියනවා ඉතින් හුඟ කාලෙකින් කස බත් මුලක් කන්න නිසා ආසහිතෙන මැති ඒ හින්දා මම ඒක ඒ විදියට හිතුවා. මට ප්‍රශ්නයක් මතුනේ යා සඳුදමාව හොයන්න ආවට අඟහරු වදට එන්නේ. අඟහරු වදට එන්නේ. මම මේක කල්පනා කරලා යොරෙලා දවසක් ගියා. අඟහරු වද දවසක යා හොයාගෙන ගිහිල්ලා කිව්වා අපි යන් බත් කන්න. ආ මං කෑ බොයා ගිහිල්ලා කන්න කිව්වා. හරිද? දැන් මේ විදියට කරුණු හතරක් පහක් මේ ළමයා කිව්වා. දැන් මම මේ ළමයට අහුම්කම් දෙනකොට මං කල්පනා කළේ ඇත්ත වශයෙන්ම ඒ දෙන්න කාලයාගේ ඇවෑමෙන් තමයි උණුන් හඳුනා ගැනීම කියන එක කරලා තියෙන්නේ. මට හිතෙන්නේ අඹුසැමියන් හැටියටත් බොහෝ දෙනෙක් තමන්ගේ අනිකාව හඳුනාගන්නේ එක යහනේ ජීවත් වෙන්න පටන් ගත්තට පස්සේ. යාළු වෙලා ඉන්න කාලේ අඳුන ගන්න බෑ. යාළුලා ඉන්න කාලේ පාරේ හා පැත්තේ එක්කගෙන යන්නේ හරි පරිස්සමෙන්. බිඳුනු භාණ්ඩයක් අරන් යනවා වගේ. අයිස්ක්‍රීම් එකක් කන්න හිතුනොත් දෙකක් ගන්න එකයි ගන්න. අත ගානවා මල් පෙති වගේ. බැඳලා ඉවරලා ටික දවසක් යනකොට මට පොල් ටිකක් ගාලා දෙන්න බැයිද? ගන්නකොයි මට කියන්නේ. දැන් මේවා සුකුන්ගේ පොතේ නෑ. මම මේ හදලා කියන જાති මේකේ තියෙන්නේ. මේක මේ ලෝක ප්‍රකට පුද්ගලයන්ගේ කතා තියෙන්නේ. දැන් මට මේ කියන්නට ඕන වෙන්නේ පරම පවිත්‍ර පූජනීය විවාහ බන්ධන කියලා જાතියක් නෑ. මේ පොතේ ලියවිලා තියෙන බහුතරයක් තීරු ලිපි වලින් මේ යථාර්ථය තමයි ගෙනහැර දක්වන්නේ. දැන් මේ තීරු ලිපි කීපයක් ආශ්‍රයෙන් මම මේ කියන කාරණාව පොඩ්ඩක් පැහැදිලි කරන්න කැමතියි. මම මුලින්ම මේ පොතේ නේරුට පෙම්මතියක් හිටපු බව. එතකොට අර සම්මත මානිකින් කියනවා නම් ඒ පෙම්මතිය අනියම් පෙම්මතියක්. එයා කවුද? මවුන්ට්බැටන් සාමිවරයාගේ බිරිඳයි. එයත් එක්ක තමයි නේරුගේ ප්‍රේමයක් ඇති වෙන්නේ. මේ ප්‍රේම කතාව එක්තරා ආකාරයකට රහසක් හැටියට තියාගන්නට උත්සාහ කළාට ඉන්දියාවට ඒක එහෙම රහසක් හැටියට තියාගන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. දැන් මේක ඉතා දීර්ඝ වෘත්තාන්තය. ශේන්ම නේරු හා මවුන්ට්බැටන් ආර්යාව අතර ප්‍රේමය හුදෙකලාවේ සිටි දෙදෙනෙකු අතර ගොඩ නැගුණු පරිණත අන්‍යෝන්‍ය අවබෝධයෙන් හා විශ්වාසයෙන් යුත් බැඳීමක් විය. මේ වාක්‍ය පිටුවක් විතර විස්තර සහිතව ලියන්නට පුළුවන්. සුපුන් කවියෙක් නිසා මේක ඉතාම හොඳින් සම්පිණ්ඩණය කරනවා. සත්‍ය වශයෙන්ම නේරු හා මවුන්ට්බැටන් ආර්යාව අතර ප්‍රේමය හුදෙකලාවේ සිටි දෙදෙනෙකු අතර ගොඩ නැගුණු පරිණත අන්‍යෝන්‍ය අවබෝධයෙන් හා විශ්වාසයෙන් යුත් බැඳීමක් විය. එතකොට මේ සම්බන්ධතාව අපි සාමාන්‍යයෙන් දන්න ප්‍රකට සම්බන්ධතාවක රාමුවක් ඇතුලේ දකින්නට පුළුවන් සම්බන්ධතාවක් නේ. ගැහණියක් සහ මිනිහෙක් කායික අවශ්‍යතා ඉටු කර ගැනීම උදෙසා ඇති කරගන්න සම්බන්ධතාවක් නෙමෙයි. ඒක ඊට වඩා එහා තැනක ඇතිවන ගැඹුරු මානුෂීය සම්බන්ධතාවක්. වයසෙන් මුහුකුරා ගිය මිනිසුන්ට ජීවත් වෙන්නට අවශ්‍ය සම්බන්ධතාවක් බවයි ඉන් කියවෙන්නේ. දැන් මේ එඩ්විනාගේ දියණිය, නේරුගේ පෙම්වතියගේ දියණිය තමන්ගේ මවගේ ප්‍රේමය සම්බන්ධව මෙහෙම සඳහන් කරලා තියෙනවා.
මම තදින්ම විශ්වාස කරනවා ඒ හුදෙකලා වූ දෙදෙනෙකුට අත්‍යවශ්‍ය වූ බැඳීමක් කියලා. ඔහුගේ බිරිඳ මියගොස් සිටියේ, ඔහුගේ සොහොයුරිය සිටියේ විදේශගතවයි, ඔහුගේ දියණිය සිටියේ ඇයගේ ස්වාමියා සමගින්, නැතිනම් දේශපාලන කටයුතුවල. මම හිතෙනවා ඔහු දැඩි ලෙස තනි වී සිටියා කියා. මගේ මව සිටියේ ඇය තුළ ඇයවම සොයමින්. ඉතින් ඒ දෙදෙනාවම සොයාගෙන තමන්ගේ හැඟීම් එකිනෙකා හා බෙදාගන්න ඇති. දැන් මේ දියණිය තමන්ගේ මවගේ ප්‍රේම සම්බන්ධතාව ගැනයි කියන්නේ. දැන් මේකේ තියෙන වැදගත්කම තමයි මේ තමන්ගේ මව දෙස, මවගේ ඒ ප්‍රේම සම්බන්ධතාව දෙස මේ දියණිය බලන ආකාරය. ඒ කොච්චර දියුණු විචක්ෂණ මනසකින්ද ඒ වැඩිහිටි යො දෙන්නාව කියවන්නේ. තේරුම් ගන්න. තමන්ට අවමානයක් ගෙන දුන්නා. ඒ අයගේ වයසට නොගැලපෙන සම්බන්ධතාවක්, රටට අපකීර්තියක්, ඒ වගේ පටු දෘෂ්ටිවාද වලින් වියුක්තව ඉතාම දීප්තිමත් දියුණු ඇසකින් ඇය තමගේ මව කියවනවා වගේම නේරුව කියවන්නට සමත් වෙලා තියෙනවා. ඇය අවධාරණයෙන්ම තව එක වැකියක් කියනවා. තම මව සහ නේරුව අතර පැවතියේ ලිංගිකත්වයෙන් තොර ආධ්‍යාත්මික බැඳීමක් කියලා. ලිංගිකත්වයෙන් තොර ආධ්‍යාත්මික බැඳීමක්. මේ දෙදෙනාගේ ජීවන වෘතාන්තයට අදාළ ඉතාම ගැඹුරුම කාරණා සුපුන් තමන්ගේ කවි බසින් මනරම් ලෙස මේ ලිපියේ කුළුගන්වා තිබෙනවා. එඩ්විනා වෙනුවෙන් තිළිණයක් ගෙන එය ඇයට යැවීමට තරම් නේරුගේ ආදරය ප්‍රබල විය. එක්සත් ජනපදයෙන් සීනි, ඊජිප්තුවෙන් සිගරට්, ඉන්දියාවේ සිකිම් ප්‍රදේශයෙන් විසිතුරු පැලෑටි, මෙන්ම ඔරිස්සාහේ හිරු දෙවොලේ ඇති ශෘංගාරාත්මක මූර්තිවල ඡායාරූප ඇතුළත් පොතක් එසේ යැවූ තිළින අතරදී. දැන් හොඳින් කියවලා බලන්න, මේ භද්‍ර යෞවනයේ පෙම්වතෙක් පෙම්වතියකට දෙන්න හිතෙන විදිහේ හෘදයාංගම තිළින කියන්න. ඒවා මාව පුදුමයට පත් කරා. ඔහු ලීවේ ඒවා දැක්කහම තමන්ගේ පෙම්වතිය සිහිපත් වෙනවා. එතකොට මේ දෙදෙනා අතර කායික ඇසුරකින් කෙලවර වෙන සම්බන්ධයක් නොතිබුණු වග නේද මේ කියන්නේ. ලිංගික කාර්යයේ නියලීම පමණක්ම මම ලිංගිකත්වයේ ලෙස දකින්නේ නැහැ. ඒ තුල ඊට දෙයක් තිබිය යුතු වෙනවා. ආධ්‍යාත්මික සුන්දරත්වයේ ලාලසාව සහ අවබෝධයෙන් ඒ සමන්විත විය යුතුයි. එත් මම හිතන්නේ ඔබත් මාත් අයිතිවන්නේ සුළුතරයට කියා. එනමුත් මෙය වටිනා බැඳීමක්. මේ නේරු එඩ්විනා ප්‍රේම වෘතාන්තය ඇතුළෙන් ලියා තියෙන රසවත් ලිපියෙන් මම මේක උපුටා දැක්වුවේ. එතකොට දැන් මේ වගේ සම්බන්ධතාවක් අද අපේ වගේ රටක තේරුම් ගන්න පුළුවන්ද? අධ්‍යාපනයෙන් දීප්තියක් ලැබලා ඉන්න පුද්ගලයන්ට වැඩිහිටි වියේ දෙදෙනෙකුගේ ඇතිවන මේ ආධ්‍යාත්මික සම්බන්ධතාව ඒක මොන විදිහේ පටු අර්ථකථනවලට අපි ලක් කරයිද? ඒ අයට මොනතරම් අවමානයක් ගෙන දෙයිද? දරුවන්ට මොනතරම් අවමානයක් ගෙන දෙයිද? දොතම මානුෂ්‍ය ජීවිතයක ගැඹුරු සංවේදනාවන් තේරුම් ගැනීම කියන එකත් ජීවිතාවබෝධය පුළුල් කරන මාර්ගයක්. මේ ස්ටාලින්ගේ දියණිය දැන් කවුරුත් දන්නවා ස්ටාලින් කියන්නේ ඉතාම රළු පුද්ගලයෙක් කියලා. ඒ වුණාට ඔහු තමන්ගේ දියණියට දැඩි ස්නේහයක් දක්වපු පුද්ගලයෙක්. දැන් මේ ලිපිය ඇතුළෙන්
මතු කරනවා ඉතාම හොඳ ජීවනාර්ථයක්. යම්කිසි පුද්ගලයෙක් ඇත්තටම තමන්ගේ දරුවට තියෙන ආදරය නිසා එක්ක තමන්ගේ තියෙන දැඩි මානසික වෙහෙස සහ පීඩනය නිසා යම්කිසි දාරක ප්‍රේමයකින් මඩනා ලද්දෙක් වුවත් ඔහු හිංසකයෙක් බව ඒ දරුවෙකුට දැනුනොත් ඒ දරුවගේ ජීවිතය අභ්‍යන්තරයෙන් නායන. මෙහෙමයි මේ පොතේ සුපුන් මේක පාඨකයාට ඉදිරිපත් කරන්නේ. විවේකයක් ලැබුණු සෑම විටම ස්ටාලින් සිය දියණියව උකුලටගෙන සෙනෙහස පෑවේ. එහෙත් ස්වෙට්ලානා වැඩිවියට එළබෙත්ම පියා සහ දියණිය අතර මත ගැටුම් ඇති විය. නිදහසේ හිතන්නට පතන්නට කැමති තරුණියක වූ ස්වෙට්ලානා 16 හැවිරිදි දිවියේදී යුදෙව් ජාතික සෝවියට් චිත්‍රපට අධ්‍යක්ෂකවරයෙකු ඇලෙක්සෙයි කෙප්ල සමග පෙමින් බැඳිනි. ස්ටාලින් මෙම සම්බන්ධයට දැඩි ලෙස විරුද්ධ වූ අතර කෙප්ලරුව දස වසරකට ගුලාබ් කඳවුරකට යැවීමට නියෝග කරන ලදී. ගුලාබ් කඳවුරු යනු සෝවියට් පාලන සමයේදී දේශපාලන සිරකරුවන් අපරාධකරුවන් රඳවා තැබූ කඳවුරු විශේෂයකි. ස්ටැලින් ගැන පිටු 4කින් 5කින් කියන්නට ඕන අර්ථකථනයක් මේ වාක්‍ය ඇතුළෙන් කුළුගන්වලා තියෙනවා. එතන ඇත්තටම ඔහු තමන්ගේ දරුවට දක්වපු ආදරය මොන පරිමාවක එකක්ද? ඇයි තාත්තා ඔහුට ඇයට සතුරෙක් හැටියට පේන්නට පටන් ගන්නෙ? මේ මිනිස්යාගේ තියෙන නරුමවාදී බව, තමන්ගේ දුවගේ ආදරවන්තයව හිර කඳ උරක ගාල් කරන තැනටපත් වෙනවා. සිය පෙම්මතාව පිටුවහල් කිරීමෙන් පසු සෙට්ලානාට සිය පියාගේ නොපෙනෙන පැත්ත පෙනෙන්නට පටන්ගෙන තිබුණි. ඔහුගේ දැඩි රාජ්‍යපාලන ප්‍රතිපත්ති සහ විරුද්ධවාදීන් දැඩි ලෙස මර්ධනය කිරීම නිසා ඇසිය පියා පිළිබඳ කලකිරේ. එමෙන්ම සිය පියා නිසා තම සොහොයුරන්ටත් වූ ඉරණම දැකීමෙන් එම කලකිරීම තවත් වැඩි විය. ඇගේ වැඩිමහල් සොහොයුරා වන යකෝ දෙවන ලෝක යුද්ධයේදී නාසින්ට අසුවන අතර විරුද්ධවාදීන් ඔහුව සෝවියට් අත්අඩංගුවේදී පසුවන ජර්මන් ජෙනරාල්වරයෙකු වෙනුවෙන් හුවමාරු කර ගැනීමට එකඟතාව පළ කරයි. එහෙත් ස්ටාලින්ගේ ප්‍රතික්ෂේප කිරීම නිසා යකෝට මරණය උරුම විය. මේ ස්ටාලින් ආදරය කරන දියණිය තාත්තව කියවපු හැටි, තාත්තගේ ආදරය ආදරයක්ද? ඒක මිනිස් හැඟීම් වලින් වියුක්ත සම්බන්ධයක් විතරයි. ඒක රළුපරළු සම්බන්ධයක් කියන කයට දැනෙනකොට ඇගේ ජීවිතයේ සියලු බලාපොරොත්තු බිඳ වැටෙනවා. තව තැනක කියනවා මෙහෙම. සිය ප්‍රථම ප්‍රේමියා අහිමු ස්වෙට්ලානා පසුව සිව් වසරක් විවාහ වී. දැන් අර අපි අර සාමාන්‍ය ව්‍යවහාරයෙන් කියනනම් අත්තිවාරම දුර්වල වුණොත් ඒ මත මොන විදියෙ ගොඩනැගිල්ලක් හැදුවත් ඒක කල්පවතින්නේ නැහැ. පරිසරය තුල තිබිච්ච කර්කශභාවය, නරුමභාවය, රළුභාවය, තෙතමනයක් නැතිභාවය නිසා ඇයට විරුද්ධ ලිංගිකයෙක් එක්ක ජීවිතේ ගොඩනගා ගන්නට පුළුවන්කම ලැබෙන්නේ. සිය ප්‍රථම ප්‍රේමී අහිමි වූ ස්වෙට්ලානා පසුව සිව්වරක් විවාහ විය. ඒකේ අනිත් පැත්තෙන් මතු වෙනවා ඇය ඇත්තට මේ තරුණයාට කොච්චර ආදරය කරලා තියෙනවද කියලා. ඒ හිර කඳවුරකට යවලා අහිමි කරපු පුද්ගලයාට තමයි ඇය මුළු ජීවිත කාලෙම ජීවත් වෙලා. එයා විවිධ පුද්ගලයොත් එක්ක සම්බන්ධතා ඇති කරගන්නවා, දරුවෝ ලබනවා. අවසාන හරියේදී මොස්කව්හි සංචාරයක් සඳහා පැමිණෙන ඉන්දියානු කොමියුනිස්ට්වාදියෙකු වන කුන්වාර් බ්‍රාජේෂ් සිං සමඟ ස්වෙට්ලානා දැඩිව පෙමින් බැඳෙනමුත් ඔවුන්ට විවාහ වීම සඳහා අවසරනු ලැබේ. බ්‍රාජේෂ් 1965 වසරේදී ස්වෙට්ලානා සමඟ එකට ජීවත් වීම සඳහා මොස්කව් වෙත පැමිණෙයි.
ඒ භාෂා පරිවර්තකයෙකු ලෙස කටයුතු කරන බ්‍රා චේස් දිගු කාලීනව පැවති බ්‍රොන්කයිටිස් රෝගී තත්ත්වයේ උත්සන්න වීමෙන් මියයයි. හින්දු චාරිත්‍රානුකූලව ඔහුගේ අලු ගංගා නදියේ පා කිරීම සඳහා ඉන්දියාවට යාමට ස්වෙත්ලානා අවසර ලබා ගනී. නැවත සෝවියට් රුසියාවට නොයාමට සිතාගන්නාය ඉන්දියාවේ එක්සත් ජනපද කාර්යාලයට ගොස් දේශපාලන රැකවරණය පතයි. මට තවදුරටත් වහලෙක් ලෙස ජීවත් විය නොහැක. ඇය රුසියාවේ වෙසෙන පුතු ඉයෝසිස්ට සහ දියණිය කත්යාට ලිව්වාය. දැන් මම මේ පැහැදිලි කරන්නට හදන්නේ මේ සුපුන් ලියන ලිපි ඇතුලේ තියෙන කාරණා පාඨකයාගේ කල්පනීය විකසිත කරන පාඨකයාට ගැඹුරු ජීවන අත්දැකීම් ලබා දෙන ලිපි ලෙස හඳුන්වන්නේ ඇයි කියන කාරණාවයි. එතකොට තමන්ට මේ පුවත්පතේ ලැබෙන කුඩා ඉඩ ප්‍රමාණය කල්පනාවට අරගෙන පාඨකයෙකුට මේ ලෝක ප්‍රකට පුද්ගලයින්ගේ චරිතවල අප්‍රකට දේවල් රසවත්ව ගෙනහැරපෑමට තමයි ඔහු හැම විටම උත්සාහ කරලා තියෙන්නේ. තව රසවත් ලිපියක් මගේ අවධානයට ලක් වෙනවා, බුනින්ගේ පෙම්මතිය කියන ලිපිය. බුනින්ගේ පෙම්මතිය කියන ලිපිය බොහෝ නිර්මාණකරුවන්ගේ මෙන්ම බුනින්ගේ පෞද්ගලික ජීවිතයේද සරල රේඛීව ගලා ගිය එකක් නොවිය. ඔහුට සිය ජීවිත කාලය තුල පෙම්මතියන් 4 දෙනෙකුගේ ආදරය ලැබුණි. විවිධ කාලවලදී බුනින්ගේ ජීවිතයට එකතු ඔහු මේ ගත්කරුවාගේ ජීවන ලාලසාව පුබුදු කළහ. බුනින්ගේ ප්‍රථම ප්‍රේමිය වන්නේ වේවරා පාස්චේන්කෝය. වෛද්‍යවරයෙකු වූ දියණියකු ඇය ඔහු සේවය කළ පුවත්පතේ සෝදුපත් බලන්නියක ලෙස කටයුතු කළාය. වේවරා විවාහ කර ගැනීමට 27 දිවියේ පසු බුනින්ට අවශ්‍ය විය. එත් ඇයගේ පියා මෙම සම්බන්ධයට දැඩි ලෙස විරුද්ධ වූ අතර ඔහුට අවශ්‍ය වූයේ සිය දියණිය ධනවතෙකුට විවාහ කර දීමටයි. විවාහ නොවන නමුත් බිරිඳකගෙන් ඔහුට ඉටු විය යුතු යුතුකම් ඉටු කිරීමට වේවරා පොරොන්දු වන අතර ඔහු එකට ජීවත් වීමට පටන් ගත්තා. නමුත් ඔවුන් දෙදෙනාගේ සම්බන්ධතාව කෙමෙන් කෙමෙන් පිරිහී යයි. පසුව වේවරා බුනින්ගේද සමීපතම මිතුරෙකු ධනවත් අර්සිනෙසි බේබේ කෝ සමග විවාහ වෙයි. සිය ප්‍රථම ප්‍රේමය බිඳ වැටීමෙන් පසු ඉවාන් දැඩි ලෙස අපේක්ෂා භංගත්වයට පත් විය. එතකොට මේ ඉවාන් බුනින් නම් කීර්තිමත් ලේඛකයා දුටු වහාම ඇය ඔහු කෙරෙහි පෙමින් බැඳේ. බුනින් මිය යන තෙක්ම ඇය ඔහුව අත නොහැර සිටි අතර තම සැමියාට බෙහෙවින් ලෙංගතු භාර්යාවක් වූවාය. කෙසේ වෙතත් බුනින්ගේ සමීපතමයන් පවසන්නේ වේරා බුනින්ගේ ලාලසාත්මක පෙම්මතියක නො වූ බවයි. මේ දෙදෙනා එක්ව ඊජිප්තුව, සිරියාව, පලස්තීනය, ඇල්ජීරියාව, ටියුනිස්, සිලෝන්, කැප්‍රියන් රටවල් සංචාරය කළේ. බුනින් සිය සමකාලීන ලේඛකයින් මෙන් නොවී විප්ලවයට විරුද්ධ විය. ඔහු ඒ වරක් හැඳින්වූයේ ලේවැකි උමතුවක් ලෙසිනි. විප්ලවයෙන් පසු බුනින් හා වේරා ඔඩේසා වෙත ගොස් එහි වසර දෙකක් ජීවත් වෙයි. පසුව කොන්ස්තන්තිනෝපෝල් වෙත ගොස් පසුව ප්‍රංශයට සංක්‍රමණය වේ. ඔවුන් ජීවත් වීමට තෝරාගන්නේ දකුණු ප්‍රංශයේ ග්‍රේස් නම් පෙදෙසයි. 1922 ඔවුන් නීත්‍යානුකූලව විවාහ වන විට දෙදෙනා 16 වසරක් එකට ජීවත් වී තිබිණි. එතන මේ විවාහය කියන බන්ධනය තුළ ද ජීවිතයේ පවතින්නේ කෙනෙක් අනිකා වෙත අධ්‍යාත්මික වශයෙන් ගැඹුරු සංවේදනාවන් ගොඩනගා ගැනීම මතද ජීවිතයේ පවතින්නේ කියන කාරණාව මේ ලිපිය ඇතුළෙන් ගම්ය වෙනවා කියලා මට හිතෙනවා. ඉතාම රසවත් තොරතුරු ගණනාවකින් සම්පූර්ණ මේ ලිපිය ස්ත්‍රී පුරුෂ සම්බන්ධතාවක ඉතාම සංකීර්ණ අනුවේදනීය
කරුණු කාරණා වටහා ගැනීමට ඉවහල් වන ලිපිය. මේ ෆ්‍රැන්කා වියෝලා කියන ලිපියක් ඉතාම රසවත් ලෙස ලියා තිබෙන ලිපියක්. ඒ ලිපිය මාතෘකාව විශේෂයෙන්ම කියන්නට අවශ්‍යයි. සුපුන් මේ මාතෘකා දෙනකොට මේ ලිපිවලට ඔහුගේ කවිකම හෝ ඉතාම මැනවින් ඉවහල් කරගෙන තියෙනවා. මේකට දීලා තියෙන මාතෘකාව තමයි, මම විවාහ වන්නේ මා ආදරය කරන පුද්ගලයා සමඟයි. මම විවාහ වන්නේ මා ආදරය කරන පුද්ගලයා සමඟයි. මේක හැම කෙනෙක්ම සාමාන්‍යයෙන් කියන කරුණක් වෙන්නට පුළුවන්. ඒත් මේ ලිපිය කියවන්නට පටන් ගත්තට පස්සේ ඇත්තටම මේ මාතෘකාවට වෙන අර්ථයක් තියෙන බව පාඨකයාට හොඳින්ම දැනෙනවා. මේක ටිකක් සංකීර්ණ ජීවන පුවතක් ගෙනහැර දක්වන ලිපිය. ඉතාලියේ විවාහ වීමට පෙර තරුණියකගේ කන්‍යාභාවය අහිමිවීම සැලකුණේ ඉමහත් අගෞරවයක් ලෙසින්. එවන් කාන්තාවක්ව හැඳින්වුවේ ගෞරවයක් නොමැති කාන්තාවක් ලෙසින්. එම අවමානයෙන් මිදීමට නම් ඇගේ කන්‍යාභාවය පැහැරගත් තැනැත්තා සමග විවාහ විය යුතුය. ඒත් ෆ්‍රැන්කා කළේ මේ සම්ප්‍රදායට අනුව අපරාධකරුවා සමග විවාහ වීම නොව ඔහුව නීතිය ඉදිරියට පැමිණවීමයි. මෙම අරගලයේ හේතුවෙන් දෙවන ලෝක යුද්ධයෙන් පසු ඉතාලියේ සංස්කෘතික දියුණුවේ සහ කාන්තා විමුක්ති ව්‍යාපාරයේ පුරෝගාමිනියක ලෙස ෆ්‍රැන්කා වියෝලාව සැලකේ. දකුණු ඉතාලියේ සිසිලියාවේ ඇල්කමෝ නම් නගරයේ ගොවි පවුලක වැඩිමහල් දරුවා ලෙස 1948 ජනවාරි 9 වෙනිදා ෆ්‍රැන්කා වියෝලා උපත ලැබීය. 1963 වයස අවුරුදු 15 දී ඇෆිලිපෝ මෙලෝඩියා සමග විවාහ ගිවිස ගනි. ඔහු දකුණු ඉතාලියේ මාපියා කල්ලියක සාමාජිකයෙකු වන වින්සින්සෝ රිමිගේ ඥාති පුත්‍රයෙක්ද වෙයි. මෙලෝඩියා මේ කාලයේදී හොරකමකට හසුව අත්අඩංගුවට පත්වන අතර ෆ්‍රැන්කාගේ පියා මේ සම්බන්ධය නවත්වන මෙන් ඇයට බල කරයි. 1965 වසරේදී ඇය වෙනත් පුද්ගලයෙක් වා විවාහ ගිවිස ගත්තත් මෙලෝඩියා ඇයටත් ඇගේ පෙම්වතාටත් පියාටත් සැනසීමෙන් සිටීමට ඉඩ දෙන්නේ නැත. ඔවුන් නැවත ඇගේ ජීවිතයට ඇතුළු වීමට තැත් කරයි. මේ ලිපිය ඇතුළෙන් හොඳින් පැහැදිලි වන දෙයක් තමයි, තරුණියකගේ ජීවිතයට අනපේක්ෂිත රිදවීමක් සිද්ධ කළාට පස්සේ ඇය ප්‍රකෘති මානසිකත්වයෙන් ජීවත් වන කෙනෙක් නෙමේ, ප්‍රකෘති මානසිකත්වයෙන් මිනිස් සම්බන්ධතා පවත්වන්නට සමත් නොවන කෙනෙක්ය කියන අර්ථය. ඒ කරුණු ඉතාම සියුම් ලෙස මේ ලිපිය ඇතුළේ ඔහු සුපුන් අඩංගු කරලා තියෙනවා. දැන් මේ තමාව තමාගේ කන්‍යාභාවය පැහැරගත්ත පුද්ගලයා සමග ඇගේ සටන ඒක ඉතාම ප්‍රබල ලෙස අරගෙන යනවා. ෆ්‍රැන්කා තම අපරාධකරුට එරෙහිව නීතිය එරෙහිව යාමත් සමග ඇගේ පවුලට විවිධ තර්ජන එල්ල විය. ඔවුන්ගේ මිදිවත්සා කුඩා නිවසට ගිනි තැබිණි. මෙම නඩු විභාගයේ ලෝකයේ ඉමහත් අවධානයට ලක් විය. ඒ තරුණියක් ගැහැණියක් හැටියට තමන්ට සිද්ධ වෙච්ච අසාධාරණයට විරුද්ධව එය අභීතව සටන් කරනවා. ඒ සටන අවසානයේදී ලෝකයේ ස්ත්‍රීන්ගේ තරුණියන්ගේ අයිතිවාසිකම් නීතියෙන් සනාථ කිරීම දක්වා වැඩි වර්ධනය වෙනවා. ඒ නිසා තමයි ඇය විශිෂ්ට චරිතයක් අවසානයේදී උරුම කරගන්නේ. මෙම නඩුවේදී මෙලෝඩියාගේ නීතිඥයින් උත්සාහ කළේ ඇය ඔහු සමග කැමැත්තෙන් පලා ගිය බව ඔප්පු කිරීමටය. ඔහු ඇයට මෙලෝඩියාව විවාහ කරගන්නයි නැවත වරක් පැවසූ. ඇය අවධාරණයෙන් කියනවා ෆ්‍රැන්කා මෙහෙම, මම විවාහ වන්නේ මා ආදරය කරන පුද්ගලයා සමඟයි. ඒ කිසිසේත්ම මෙලෝඩියා නම් නොවේ. අදීනව ගැහැණියක් තමන්ගේ
ජීවිතය පිළිබඳ විනිශ්චයකට එළබෙන්නේ, තීන්දුවකට එළබෙන්නේ කොහොමද කියන ගැඹුරු අර්ථය මේ චරිතය විෂද කරලා තියෙන ආකාරය මේ තීරු ලිපිය ඇතුළෙන් සුපුන් මනරම් ලෙස පාඨකයාගේ අවධානයට ලක් කරලා තියෙනවා. නොනිමි ප්‍රේමය මැයෙන් තව එක ලිපියක් මං උපුටා දක්වන්නට කැමතියි. මේක පළ කරලා තියෙන නොනිමි ප්‍රේමය එකක් අර කලින් එක වගේම නේරුගේ ලිපිය වගේම මේකත් ಭಾರತයට සම්බන්ධයි. අපි කවුරුත් දන්න නමවත් අඩු ගානේ අහලා තියෙන ಭಾರತයේ ශ්‍රේෂ්ඨත ලේඛකයා තමයි රවීන්ද්‍රනාත් ඨාකුර්. රවීන්ද්‍රනාත් ඨාකුර්ව අපේ රටේ සලකන්නේ එක්තරා ආකාරයකට මුනිවරයෙක් හැටියට. ඔහුගේ ජීවිතයේ එක්තරා සම්බන්ධතාවක් තියෙනවා. ඒ සම්බන්ධතාව ඇති වෙන්නේ කා සමගද? ඔවුන්ගේ ජීවිතවල ඉරණම විසඳිලා තියෙන්නේ කොහොමද? මේ නොනිමි ප්‍රේමය කියන ලිපියෙන් සුපුන්නේක පාඨකයාගේ අවධානයට මනරම් ලෙස ගෙනහැර දක්වන මේ මහා කලාකරුවා එසේ අසංඛ්‍ය වාර ගණනක් ආදරය කළ තරුණිය කවුරුන් විය හැකිද? ඨාකුර් ආදලය කළ තැනැත්තිය කවුරුන් විය හැකිද? ඒ කදම්බරී දේවියයි. ඇහුගේ වැඩිමහල් සොහොයුරා වූ ජෝතිරින්ද්‍රනාත්ගේ බිරිඳයි. අයියාගේ භාර්යාව තමයි ඨාකුර්ගේ පෙම්වතිය බවට පත් වෙන්නේ. ඨාගෝර් රතින් ලියවුණු කවි නවකතා ඇතුළු බොහෝ නිර්මාණවලට නිමිති වූයේ ඔවුන් අතර පැවති රහසිගත ප්‍රේමය හා ඇය අහිමි වීමෙන් ඇති වූ ශෝකයයි. පස්සේ ඨාකුර් විවාහ වෙනවා. ඔහුට විවාහයක් සිද්ධ කරලා දෙනවා. ඒ විවාහ ජීවිතයේ ඇතුළේ ඔහුගේ යම්කිසි මානසික සංතාපයක් දිගටම පවතිනවා. ඒ අර ප්‍රේම සම්බන්ධතාව සහෝදරයාගේ බිරිඳත් එක්ක ඇති වෙච්ච ඒ සම්බන්ධතාවට වෙන ගැඹුරු පදනමක් තියෙනවා. ඒක ඇතුළෙන් සුපුන් පෙන්නවා මේ ළමා විවාහය ඇතුළේ ජීවිතයේ එක කලාපයක්ම තරුණ වියට පත් වෙනකොට තරුණ තරුණියන්ට අහිමි කරන ආකාරය. එකල ಭಾರತයේ පැවති ළමා විවාහ ක්‍රමයට අනුව 1768 ජූලි මාස 5 වෙනිදා ජෝතිරින්නාන්ද්‍රනාත් හා විවාහ වී නව හැවිරිදි කදම්බරි රබින්ද්‍රනාත්ගේ නිවසට එන විට ඔහුට වයස අවුරුදු 7කි. සම වයසේ සිටි ඔවුන් දෙදෙනා ක්‍රීඩා කළෙත් හැදී වැඩුණෙත් එකට. රබිගේ මව මිය යන විට ඔහුට වයස 14කි. එහෙත් ඔහුට එහි අඩුවක් නොදැනුනේ කදම්බරි ඔහුට මිතුරියක සොහොයුරියක පමණක් නොව දෙවෙනි මවකද වූ බැවිනි. කලක් යන විට මේ සම්බන්ධය ප්‍රේම සම්බන්ධයක් බවට පත් වේ. ඨාගෝර් රැව හැඳින්වූයේ හෙකෙට් නමිනි. එය සඳට මෙන්ම මායාවන්ටද සම්බන්ධ ග්‍රීක දේවතාවියකගේ නමකි. රබින්ද්‍රනාත් මෙන්ම කදම්බරිගේ ස්වාමි පුරුෂයා වන ජයතොරින්ද්‍රනාත්ද විවිධ හැකියාවන් සහිත පුද්ගලයෙකු විය. ජ්‍යොතිර්නාත් විවෘත මනසින් යුත් පුද්ගලයෙක් විය. කාන්තාවන්ට අධ්‍යාපනය ලබා දීම වෙනුවෙන් ඔහු පිණී සිටි අතර සිය බිරිඳටද අධ්‍යාපනය ලබා දුන්නේ. එමෙන් මෑට අසුපිට යාමට දිගැන්වූයේ. ඒත් ඔහුගේ කාර්ය බහුල දිවිපෙවත තුළ බිරිඳට එතරම් වැදගත්කමක් නොලැබිනි. මේ හේතුවෙන් කදම්බරි හුදෙකලා වූ අතර දිනෙන් දින සිය මස්සිනාට සමීප වූවාය. ඇහුගේ මුල් කාලීන නිර්මාණ දිවියටද නිරතුරුවම ශක්තියක් වූවාය. මේ සම්බන්ධතාව ඉතාමත්ම අපූරු සම්බන්ධතාවක්, සංකීර්ණ සම්බන්ධතාවක්. ළමා කාලයේ එකට සෙල්ලම් කරලා හැදුණු වැඩුණු දෙදෙනෙක් ටිකෙන් ටික වයසෙන් මුහුකුරාගෙන යනකොට ඔවුන් ලිංගික වශයෙන් පවත්වන සම්බන්ධතාව සහෝදරත්වයේ සම්බන්ධතාවට වඩා වෙනස් එකක් හැටියට හඳුනා ගන්නවා. ඔවුන් අතර ඇති වෙනවා
වෙන මානසික ඇසුරක්. ඒ මානසික ඇසුර ඇතුලේ තියෙන්නේ එක්තරා ආකාරයකට දෙදෙනාම පෙළෙන යම් කිසි හුදෙකලාවක් වෙන්නට පුළුවන්. දැන් මේ සම්බන්ධතාවයේ අවසාන ඵලය වෙන්නේ මොකක්ද? 1883 දෙසැම්බර් 9 වනදා සිදුවන ඔහුගේ විවාහයත් සමග තමාත් රබීත් දැඩිසේ දුරස් වූ බව කදම්බරීට සිතේ. ඇය නැවතත් හුදෙකලාවේ මේ චිත්ත පීඩාව දරාගත නොහැකිව රාබිගේ විවාහයෙන් සිව් මසකුත් දින 10ක් ගතවන තැන, එනම් 1884 අප්‍රේල් 10 වෙනිදා ඇය සිවිදිවි නසාගන්නීය. ඇගේ හදිසි මරණය තාගෝට් දැඩි ලෙස කම්පනයට පත් කරන අතර ඔහු දැඩිසේ ශෝකයට පත්වේ. කදම්බරිගේ වෙන්වීමෙන් රබින්ද්‍රනාත් වේදනාවට පත් වූ අයුරු ඔහු විසින් පසු කලෙක අමියා චක්‍රවර්ති වෙත ලියන ලද ලිපියක මෙසේ දැක්වේ. මම ඔබේ වයසේ සිටියේදී ඔබ දැන් පීඩා විඳින තරම්ම දැඩි ශෝකයකින් මමත් පීඩා වින්දා. මගේ සමීපතම ඥාතියෙක් සිය දිවි නසා ගත්තා. ළමා වියේ සිටම මගේ ජීවිතයේ ඉදිරියට ගෙන යාමට බේවින් උපකාර වූ තැනැත්තියක්. ඇගේ මරණය හරියට පොළොව මගේ දෙපා පහලින්ම බැස ගියා වගේ, මට ඉහළින් නැති මුළු අහසම අඳුරු වූවා වගේ, මගේ ලෝකයේම ශුන්‍යත්වයට පත් වුණා. මගේ ජීවිතාශාව පහව ගියා. පසු කාලීනව ටාකෝර්ගේ විශිෂ්ට නිර්මාණ ගණනාවක ජීවත් වෙන්නේ මේ කදම්බරි කියන ඔහුගේ ආදරවන්තියයි. නෑනා දැන් මේ විදිහේ ලිපියක් ලියන්න අමාරුයි කියලායි මම කල්පනා කරන්නේ. දේශපාලන ලිපියක් ලියනවට වඩා අමාරුයි කියලායි මට හිතෙන්නේ. දේශපාලන ලිපියක් ලියනකොට ලේඛකයා දරන දේශපාලන මතය තහවුරු කිරීම විතරයි ඔහුගේ අභිප්‍රාය බවට පත් වෙන්නේ. කැමතිනම් චරිතයක් ප්‍රවර්ධනය කරන්න ලියන්න පුළුවන්, නිෂේධනය කරන්න ලියන්න පුළුවන්. දැන් මෙබඳු ලිපියක් ලිවීම කියන එකේ බැරෑරුම්කම තමයි ඔහු මේ ලිපිවලට පාදක කරගන්නේ ලෝකයේ ප්‍රකට චරිත, විශිෂ්ට චරිත, ඒ වගේම මේ සිංහල පාඨක සමාජය දන්නා හඳුනන චරිත. ඒ චරිතවල අභ්‍යන්තරයේ අඳුරු පැත්තක් තමයි ඔහු හැම ලිපියකටම විෂය කරගෙන තියෙන්නේ. ඒ නිසා මේ කුඩා ලිපිය ලියන්න සෑහෙන කියවීම පරිශීලනය අවශ්‍යයි. සුපුන් ඒක ඉතා මැනවින් සිදුකට මේ ලිපි රචනා කරලා තියෙනවා කියලා මං කල්පනා කරනවා. අවසාන වශයෙන් මම තෝරාගන්න ලිපිය තමයි මේ ඩිකන් සහ නෙලි කියන ලිපිය. ඒ ලිපියත් මනරම් ලිපියක් හැටියට මම හඳුන්වන්නට කැමති. ඒ ලිපියෙන් වැකි කීපයක් මම උපුටා දක්වන්නට කැමති. මේ පොත අරගෙන කියවන ඔබේ කුතුහලය ඇවිස්සීම සඳහා. චාල්ස්ට නෙලි හමු වන විට, මේ චාල්ස් කියන්නේ මං හිතන්නේ කවුරුත් දන්නවා, චාල්ස් ඩිකන්ස්ගේ එක පොතක් හරි කියවපු අය ඇති කියලා මං හිතනවා. චාල්ස්ට නෙලි හමු වෙනට ඔහුගේ පවුල් ජීවිතය ගත වෙන්න තිබුණේ අර්බුද මැදේ. 1850 දශකයේ මුල් භාගයේ සිටම ඔහු සිය විවාහය සම්බන්ධයෙන් සිටියේ තරම් සතුටකින් නොවේ. එම සමයේදී ඔහු සිය පැරණි පෙම්වතියෙක් වන මාරියා බිඩිනල්ට නැවත ලිපි ලිවීමටද පටන්ගෙන තිබිනි. එමෙන් ඔහු සිය බිරිඳගේ බාල සහෝදරියක වන ජෝජිනා හෝගාත් සමගද සම්බන්ධතාවක් පවත්වාගෙන ගිය බව පැවසේ. ඩිකන්ස් කැමති අන්ද මේ බිරිඳක් වීමට කැතරින්ට නොහැකි විය. වරක සිය මිතුරෙකුට ලිපියක් ලියමින් චාල්ස් පවසන්නේ කැතරින් දැන් ඕනෑවට වඩා ස්ථූල වෙමින් සිටින බවයි. මේ ලිපිය අනිත් ලිපිවලට වඩා ටිකක් වෙනස් ලිපියක්. ඒ ලිපිය ඇතුළෙන් පෙනෙන්නේ මේ චාල්ස් ඩිකන්ස් තමන්ගේ භාර්යාවගෙන් ලබන ලිංගිකාශාවට ඇගේ කායික ස්වරූපය කියන එක හැමතිස්සේම අපේක්ෂා කළා. ඔහු ලිංගික තෘප්තිය සහ
නාරි දේහය අතර යම් කිසි සාම්‍යයක් දුටු පුද්ගලයෙක් බව මේ ලිපිය ඇතුලෙන් පේනවා. ඩිකන්ස්ගේ සාහිත්‍ය කියවලා තියෙන අයටත් ඔහුගේ ඇතැම් වර්ණාවල ස්ත්‍රීන් පිළිබඳව ඔහු ගෙනහැර දක්වන මනරම් වර්ණාවලින් මේ කාරණාව නිරීක්ෂණය කරන්නට පුළුවන්. තව තැනක ඔහු කියනවා මෙහෙම, 1865 ඇය නැවත එංගලන්තයට පැමිණේ. ඩිකන්ස් ඇය කැටුවේ ඇමරිකාවට යාමට සැලසුම් කර තිබුණත් ඔහු ඒ අත්හිටුවන්නේ මෙම සම්බන්ධය ඇමරිකානු මාධ්‍ය ප්‍රශ්න කරයි යන බියෙනි. වැඩිමහල් පුද්ගලයෙකුගේ අනියම් බිරිඳ ලෙස ජීවත් වීම ගැන පසු කාලයේදී නෙලී පසුතැවුණු බව පැවසෙතත් 1870 ඩිකන්ස් මිය යන තෙක්ම ඇය ඔහු හා රැඳී සිටී. මිය යන විට ඔහු සැලකිය යුතු මුදලක් නෙලීගේ අනාගතය වෙනුවෙන් වෙන් කර තිබිණි. ඩිකන්ස්ගේ මරණයෙන් 6 වසරකට පසු නෙලී ජෝර්ජ් වටන් රොබින්සන් නම් තරුණයෙකු සමග විවාහ වෙයි. එම විවාහයේ නෑට දරුවන් දෙදෙනෙකි. ජෝර්ජ් 1910 මිය යන අතර පිළිකාවක් වැළඳීමෙන් නෙලී 1924 අප්‍රේල් මස 25 වෙනිදා මිය යයි. ඩිකන්ස් තමන්ගේ විවාහක බිරිඳට වඩා පෙම් කළේ තමාට වඩා 27 වසරක් බාල තරුණියකට. ප්‍රේමය හටගන්නේම උස් පහත් වත් පොහොසත් ආදී ભેද සලකමින් නොවේ. ඒ ඩිකන්ස් තමා පෙම් කළ තරුණිය විවාහ කර නොගත්තේ තමා පෙනී සිටි වික්ටෝරියා සදාචාරයට එරෙහි වීමට තරම් ශක්තියක් ඔහුට නොතිබූ නිසා විය හැක. ජීවිත කාලයේ පුරාම සුචරිතවාදී අදහස දැරූ ඔහුට අවසානයේ රහසිගතක පෙමක් ළඟම නතර වීමට සිදුවීම එක් අතකින් උත්ප්‍රාසය දනවන්නකි. මේ විදියට මේ පොතේ ලිපිවලින් මතුවෙන මේ ප්‍රේම වෘත්තාන්ත එකට අරගෙන විග්‍රහ කරලා බලනකොට ඇත්තටම පෙරදිග බටහිර කියලා මනුෂ්‍ය සම්බන්ධතා විශේෂ අන්තරයක් ඇත්තේම නැහැ. ස්ත්‍රී පුරුෂ සම්බන්ධතාවන් ඇතිවන අවකාශයන් කවර නිමේෂයකද තීරණය වෙන්නේ කියන එක පූර්ව නිගමනයකට එළඹෙන්නට බැහැ. මම තව වචනයක් කියන්න කැමතියි මේ කෘතියේ භාෂාව හා සන්දර්භය ගැන. සුපුන් ඉතාම පරිස්සමෙන් ලිපියේ සීමාව, ඔහුට පුවත්පතේ ලැබිලා තියෙන ඉඩ කඩ ගැන සැලකිල්ලට අරගෙන තමන්ගේ කවිකම පරිහරණය කරමින් පාඨකයාට කියවීමට රුචිකර භාෂා රීතියක් නිමවාගෙන තිබෙනවා. ඔහු දිග වාක්‍ය ලියන්නේ නෑ, කෙටි වාක්‍යයි ඔහු ලියන්නේ. ගැඹුරු රූපකාර්ථවත් පද ඔහු පාවිච්චි කරන්නේ නෑ. පුවත්පතේ පාඨකයා පොදු පාඨකේ ඔහුට රසවත්ව අර්ථවත්ව ඉක්මනින් දැනෙන රීතියක් ඒ වෙනුවෙන් ඔහු යොදාගෙන තියෙනවා. හැම ලිපියකම සන්දර්භය ගොඩනගාගෙන තියෙන්නේ නාටකීය රිද්මයක් ඇතිවන ආකාරයට. ඒ නිසා ලිපිය කියවන්නට පටන්ගත් පාඨකයාට එක හුස්මට ඒ කියා අවසන් කිරීමට පෙළඹවීමක් ලිපිය විසින්ම ඇති කරනවා. මේකේ තියෙන වින්ස්ටන් හා තියෝ නම් ලිපිය, ඒ වගේම දරුවන් සිව් දෙනෙකු විකිණීමට ඇත මලක බලය, මෙයාදී ලිපි කියවලා බලන පාඨකයෙකුට මම කියන කාරණාවේ නිර්වද්‍යතාවක් ඇතැයි හැඟෙන්නට පුළුවන්. අවසාන වශයෙන් මම සඳහන් කරන්නට කැමති, සුපුන්ගේ පොත කුඩා පොතක් වුණාට පාඨකයෙකුට අර්ථ සම්පන්න ජීවනාස්වාදයක් වින්දනයක් ලබා දෙන පොතක්. පොදු පාඨකයා සමග සංනිවේදන කටයුත්තක් කිරීම තමයි සාමාන්‍යයෙන් පුවත්පතක අභිප්‍රාය. විශේෂාංග ලිපි වේවා තීරු ලිපි වේවා පුවත්පතේ පැවැත්මට අදාළ කරගන්නා ද්විතීක රචනා විශේෂයක් තමයි මේ තීරු ලිපි. සමහර පුවත්පත් අතටගත් පමණින් පාඨකයෝ කියවන්නේ ඒ වගේ ලිපි. ඊට හේතුව ඒ ලිපිය හෝ ලේඛකයා පාඨකයාගේ වින්දන චින්තන ශක්තිය නිරුත්සාහකව තියුණු කරන්නෙකු වීමයි.
සුපුන් ලියන විට මේ කාරණය ගැන හැඟීමෙන් රසවත් හා අර්ථවත් ලිපියක් ලියන්න ගෙන තිබෙන මහන්සිය පොත පුරාම කැපී පෙනෙන බව නොවලහා සඳහන් කරන්නට කැමති. ඉතා පරිස්සමින් කල්පනාවෙන් ලියලා තියෙන අර්ථවත් මේ කීරු ලිපි සංග්‍රහය සුපුන් හොඳ කවියෙක්, හොඳ ගද්‍ය රචකයෙක් බව සනාථ කරලා තියෙනවා. ඔහුගේ ලේඛන දිවියට මම ඉතසිතින් සුබ පතනවා. ඒ වගේම අඹුසැමි යුවලක් හැටියට නිර්මාණකරණයෙහි සතුටින් නිමග්න වෙමින් දීර්ඝ කාලයක් සාහිත්‍ය ක්ෂේත්‍රයේ පෝෂණය කිරීමට ඔබ දෙපළටම ශක්තිය ධෛර්ය ලැබේවා කියලත් මම ප්‍රාර්ථනා කරනවා. බොහොම